සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න මම අදත් අරගෙන ආවා quick and easy mug cake recipe එකක් හදන්න හැටි කියලා දෙන්න. මේකට බොහොම පොඩි ingredients ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. අපි බලමු මොනවද ඕන වෙන්නේ කියලා. මම ගත්තා පිටි මේස හැඳි දෙකක්, සීනි මේස හැඳි දෙකක්, කොකෝවා පවුඩර් මේස හැන්දක්. මේ මම අරගෙන තියෙන්නේ අනිත් එක chocolate drink එකක powder එක. instant chocolate drink එකක hot chocolate powder එක. මේක ඔයාලට මයිලෝ වලින් උනත් රිප්ලේස් කරන්න පුළුවන්. සහ නැත්නම් වෙන chocolate පිටි જાතියක් තියෙනවා නම් ඒක උනත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මාර්ග සම්පූර්ණයෙන්ම avoid කරලා කොකෝවා පවුඩර් මේස හැන්දකින් විතරක් වැඩි කරගන්න පුළුවන්. ඊළඟට සාමාන්‍ය size බිත්තරයක් අපිට අවශ්‍ය වෙනවා. ඊළඟට ඕන වෙනවා වැනිලා ස්වල්පයක්. මම ගාව තිබ්බේ මෙන්න මේ වැනිලා බ්‍රෑන්ඩ් එක. ඊළඟට බේකින් පවුඩර් ටිකක් මම පාවිච්චි කරන්නේ මොතයිකේ බේකින් පවුඩර් එක. බටර් ස්වල්පයක් අවශ්‍ය වෙනවා. මම අරගත්තේ එක්ස්ට්‍රා. මේක ඔයාලට කුකින් ඔයිල් උනත් යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය වෙනවා ෆ්‍රෙෂ් මිල්ක්. මේකම අවශ්‍ය වෙන්නේ නැහැ. මේකෙන් මට අවශ්‍ය වෙන්නේ මේ සැඳි දෙකක් විතරයි. මේ ටිකත් යොදාගෙන අපි එහෙනම් වැඩේ පටන් ගමු. මම ඉස්සෙල්ලාම සර්වියට් එකක් එහෙම දාලා මගේ කිචන් টොප් එක රෙඩි කරගන්නවා. අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ මග එකක් ටිකක් ගැඹුරු මග එකක් තමයි ඕන වෙන්නේ. මොකද අපි ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම මෙන්න මේ මග එකට දාලා විස් කරන්නයි යන්නේ. විස්ක් එකක් ලොකු විස්ක් එකක් මයි ගාව තිබ්බේ. ඒක මේ මග එකට දාන්න බෑ. මම ඉතින් ෆෝක් එකක් ගත්තා. බටර් මෙන්න මේ විදිහට මම 1 ටීස්පූන් අරගෙන මේක දාගන්නවා මග එකටම. ඊට පස්සේ මම මේ මග් එක මයික්‍රෝවේව් එකට දානවා තප්පර 20කට. දාලා මේක එන්ඩුනාට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් ඊළඟට එන ඉමේජ් එක. මේ එක්ස්ට්‍රා ටික බටර් ටික ඔක්කොම මෙල්ට් වෙලා තමයි එන්නේ. මේක අර බොයිලින් හොට් වලට එන්නේ නැහැ. ජස්ට් බටර් මෙල්ට් වෙනවා විතරයි. මේ තියෙන්නේ මේක හැබැයි උණුයි. ඊළඟට අපි මේකට දාන්න ඕනේ බිත්තරේනේ. බිත්තරේ මේකට මේ රසෙන් දැම්මොත් බිත්තරේ කුක් වෙන්න බලනවා. ඒක නිසා අපි මේක විනාඩි 5ක් විතර නිවෙන්න තියලා ගමු. පේනවාද උඩ පොඩි තෙල් තට්ටුවක් වගේ බැඳලා තියෙනවා. ඒ කියන්නේ මේක නිවිලා තියෙන්නේ. අපි දැන් මේකට ගත්ත බිත්තරේ ක්‍රැක් කරලා දාමු. දාලා මම මේක ෆෝක් එකෙන් හොඳට විස් කරගන්නවා. බිත්තරේ කැඩිලා මේක හොඳට බටර් එක මික්ස් වෙනකන් එක දිගටම මික්ස් කරගන්නවා. අපි සාමාන්‍යයෙන් කේක් එකක් හදනකොට මේකේ බිත්තරේ එක පැත්තටම විස් කරගන්න කියලා කියනවානේ. මේකේ හැම ඉතින් විස් කරගන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද අපි මේක මග් එක පොඩියට හදන කේක් එකක් නේ. මේක හොඳට right side and left side දෙකටම මික්ස් කර කර කුමාරි අර එග් එකේ යෝක් එක කඩාගෙන මේක අර බේරෙන්නේ නැති ගානට එනකන් අපි ගන්න ඕනේ. එහෙම මික්ස් කරනාට පස්සේ අපි මේකට දානවා වැනිලා ඩ්‍රොප්ස් 3-4ක්. බලන්න මම මේ ප්‍රමාණය පෙන්වන්නයි මේකෙම මූඩියට ගත්තේ ඔයාලට. බොහොම පොඩි ප්‍රමාණයක් වැනිලා දාන්නේ. ලොකු ප්‍රමාණයක් දාගත්තොත් හිට වෙයි. ඊළඟට අපි දානවා ෆ්‍රෙෂ් මිල්ක් ටේබල් ස්පූන්ස් 2ක් විතර. දාලා මේ ටික හොඳට බීට් කරගන්න, දෙපැත්තට විස් කරගන්න. මේ අතරතුර මම බේකින් පවුඩර් ටිකක් අරගෙන මගේ පාන් පිටියකට දාලා චුට්ටක් කලවම් කරලා තියාගත්තා. මොකද ඒක පාන් පිටියකත් එක්ක මික්ස් වෙලා තමයි මේකට වැටෙන්න ඕනේ. දැන් පේනවා ඇති ඔයාලට අර බිත්තර හොඳට කැඩලා නිසා තමයි මට අර හැන්දේ ඇලෙන්නේ නැත්තේ. ගැරුප්පු ඇලෙන්නේ නැත්තේ. ඊළඟට අපි මේකට ඉස්සෙල්ලම දාන්නේ සීනි. සීනි ටිකක් දිය වෙන්න ඕනේ. සීනි එකපාරට අර අපි එකතු කරන පිටි ටිකත් එක්ක දැම්මොත් දිය වෙන්නේ නැහැ. ඒක නිසා සීනි අපි ඉස්සෙල්ලම දාලා non stop විනාඩියක් විතර හොඳට මික්ස් කරන්න ඕනේ. මික්ස් කරනකොට ඔයගලන්ට අතට තේරෙනවා සීනි කැට කැට වගේ අහුවෙන්නේ නැතුව මේක හොඳට මේකේ දිය වෙලා තියෙනවා. අන්නේ පදම එනකම් මේක එක දිගටම මික්ස් කරන්න ඕනේ අපි. දැන් මික්ස් වෙලා තියෙන්නේ. මම දැන් මේකට අපේ dry ingredients එක එකතු කරගන්නවා. පිටි ටික එකතු කරගත්තා ඉස්සෙල්ලාම. මේක ඉතින් කොහොම කරත් කමක් නැහැ. මේ මොකද අන්තිමට මේ ඔක්කොම එකටම මේකේ මික්ස් වෙනවානේ. මේ ටික හලලා ගන්න උවමනාවකුත් නැහැ. අපි මේ අර normal cakes වලට කරනවා වගේ. මේ ටික මෙහෙම ඔක්කොම දාලා මගේකට එක දිගට බීට් කරන්නයි තියෙන්නේ. lumps අඩු වෙනකම්. හොඳට අර බැටර් එක ඔක්කොම එකට එකතු වෙලා thick batter එකක් එනකම් මේක non stop beat කරන්න. මම පේනවා ඇති ඔයගලන්ට බලන්න හොඳට
මම එක පැත්තටම බීට් කරන්නේ නැහැ. මම දෙපැත්තටම බීට් කරනවා. දකුණු පැත්තට ටිකක් වම් පැත්තට ටිකක් වෙන්න බීට් කරනවා. ඒ බීට් කරනකොට අර හැන්දෙන් වටේ තියෙන ඒවා කඩලා ගන්න. වෝල් එකේ ඇලිලානේ තියෙන්නේ. අපි ඔපෙට් නිසා අපි දාපු අර ඩ්‍රයි ටික එකපාරටම ඇලෙන්න බලනවා. සහ ලම්ස් හිටිනවා මේ පාන් පිටිවල. අපි දාපු ඩ්‍රයි ටිකේ හොඳට හැන්දෙන් කැරුප්පුවෙන් එක කඩ අනේ මුඩට අරන් බලන්න ඔයාලට ලම්ස් තියෙනවා නම් අතට අහු වෙනවා. ඒ ලම්ස් නැති වෙනකම්ම එක දිගට බීට් කරන්න. මේක සාමාන්‍යයෙන් විනාඩියක් විතර එක දිගට බීට් කරාම ඒ ඔක්කොම හරියනවා. දැන් බලන්න මගේ බැටර් එකේ ලම්ස් මුකුත් නැහැ. දැන් මේක අපි මෙහෙමම මයික්‍රෝවේව් එකට දාගන්න තමයි තියෙන්නේ. මම මේක විනාඩි 2කමාරක් සමහර එකලගේ මයික්‍රෝවේව් එක අනුව එක වෙනස් වෙනවා. මගේ කියන විනාඩි 2කමාරක් දැම්මම හොඳටම මේක මගේ එක හැදිලා ඉන්නේ. මම දාන්නේ විනාඩි 2කමාරකට දාලා අපි මේක රෙඩි වෙන්න තියලා බලමු. මේ මම ටික වෙලාවක් යන්න දීලා ගත්තේ විනාඩි 1:48ක් විතර ගිහිල්ලා මේ වෙලාවේ තාම පටන් අරගෙන නැහැ. ඔන්න දැන් නම් ටික කේක් එක රයිස් වෙනවා. අපි දාපු අර මග් එකකින් ඔයාලට පේනවද දන්නේ නැහැ. උඩ මග් එක වටේ ටිකක් මගේ අර හැන්දේ තිබිච්ච ටික ගෑවුනා. අන්න එතන නම් පැහැදිලිව පේනවා. දැන් හරියටම තව විනාඩියක් විතර තමයි ඉතුරු. හොඳට කේක් එක රයිස් වෙලා ඇවිල්ලා තියෙනවා. මේක හැබැයි ටක් ගාලා බහිනවා. මොකද අපි මේක රස්නේ තියෙනකොට තමයි මෙහෙම තියෙන්නේ. අපි මේකේ ඩෝ එක ඕපන් කරපු ගමන් මේක ටක් ගාලා පහලට ගිහිල්ලා සෙටල් වෙනවා. දැන් නම් වෙලාවත් ඉවර වෙන්න ළඟයි. මේ වෙලාවේ හරි සුවඳයි. මේක මේ බොහොම පොඩි ප්‍රමාණයක් වුණාට එක පුද්ගලයෙකුට ඇති මේක බොහොම සුවඳයි. මොන වෙලාවෙ ඉවර වෙලා තියෙන්නේ. අපි අරගෙන බලමු අපේ මග් කේක් එක කොහොමද තියෙන්නේ කියලා. කප් එක වටේ ගෑවිලා තියෙනවා. ඒ ටිකත් හැදිලා ලස්සනටම තියෙනවා. හරිම සුවඳයි. මම ඔයාලට කෑල්ලක් කඩලත් පෙන්නන්නම් මේකේ. මේක බොහොම සොෆ්ට්. ඝනකම නැහැ ටිකක්වත්. සොෆ්ට් කේක් එකක්. මේක ඔයාලට ඕනනම් තව කජු එතකොට මේකට තව මොනවා හරි මේක කොෆි දාලා වුණත් හදන්න පුළුවන්. කොෆි කේක් එකක් විදියට. මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් එක මම අර කියපු ඉන්ග්‍රීඩියන්ට්ස් එක තමයි තියෙන්නේ. මේ බලන්නකෝ. බොහොම ලස්සනට සොෆ්ට් විදියට අර ස්පන්ජි කේක් එකක් විදියට මේක තියෙනවා. මේකට අයිස්ක්‍රීම් ටිකකුත් එක්ක තව චොකලට් චිප්ස් ටිකක් වගේ උඩින් දාලා හදලා ඔයාලා කැමති විදියකට මේක මොඩිෆයි කරලා කන්න පුළුවන්. මේක ඉතින් හවස තේ වේලාවකට හදිස්සියකට කවුරු හරි ආවොත් නැත්නම් ඩෙසර්ට් එකක් විදියට උනත් පාවිච්චි කරන්න පුළුවන්. තවත් දවසක මේ වගේ ලේසි රෙසිපි එකක් අරගෙන හම්බෙමු අපි. Thank you so much for watching my channel. Subscribe කරන්න අමතක කරන්න එපා.